සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අදත් අපේ PH Spoken English YouTube channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔන්න අද අපි අරගෙන ඇවිත් තියෙන්නේ ඉංග්‍රීසි කිසිවක් නොදන්න. ඒ කියන්නේ ඔයාගේ ඉංග්‍රීසි අවබෝධය බිඳුවක තියෙන කෙනෙක් වුණත් දින කිහිපයකින් සුපිරියර්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන විදිහේ සුපිරිම වීඩියෝ සීරීස් එකක් අරගෙන. ඉතින් මේ වීඩියෝ එකේ අන්තර්ගතණය වෙන්නේ ප්‍රශ්න සහ පිළිතුරු ලෙස සකස් කරපු ඉංග්‍රීසි කතන සංවාද කිහිපයක්. ඉතින් ඔයා මේක දින කිහිපයක් හරි දිනයක් හරි ආයාසයකින් තොරව නිරායාසයෙන් ඇහුවත් ඉබේම ඔයාගේ මොළය දින කිහිපයක් ඇතුළත ඉංග්‍රීසි කතා කරන්න හුරු වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ වීඩියෝ එක ඔයා අහම්බෙන් හරි YouTube එකේ දකින්න කෙනෙක් නම් මේ වීඩියෝ එක මගේ හැර ගන්න එපා. ඒකට හේතුව තමයි මේ වගේ වීඩියෝ සීරීස් එකක් ඔයාට ආයේ කවදාකවත් ලැබෙන එකක් නැහැ. ඉතින් මේ වීඩියෝ එක මිස් කරගන්න නැතුව අනිවාර්යයෙන්ම බලන්න. ඒ වගේම මතක් කරනවා අපේ PH Spoken English YouTube channel එක හරහා හැම දවසකම මේ වගේම සුපිරිම වීඩියෝ එකක් ඔයාලට ලැබෙන්න සලස්වනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න ඕන නම් අපේ channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම නිල් පාට bell icon එකත් අනිවාර්යෙන් click කරලා තියාගෙන ඉන්න. මේ වීඩියෝ එක නරඹලා අවසානයේ ඔයාගේ වටිනා අදහසක් comment එකක් හැටියට දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු සවන් දීමෙන් ඉංග්‍රීසි ඉගෙන ගැනීමේ පළවෙනි මාතෘකාවට. වර්තමාන කාලය. I am a businessman. මම ව්‍යාපාරිකයෙක්. යම්කිසි දෙයක ලක්ෂණයක් හරි යම්කිසි කෙනෙකුගේ ගුණයක් හරි ප්‍රකාශ කරන්න අපි be verbs කියලා කොටසක් ඉංග්‍රීසි භාෂාවේදී භාවිත කරනවා. මෙතන මෙන්න මේ am කියන පදය ඒ වගේ be verb එකක්. වර්තමාන කාලයේදී be පද තුනක් අපි පාවිච්චි කරනවා. am, is, are. ඒතර මේ am කියන be පදේ භාවිත කරන්නේ I කියන pronoun එක එහෙම නැත්නම් සර්වනාම පදයක් එක්ක විතරයි. is කියන එක පාවිච්චි කරනවා ඒකවචන කතරු පදත් එක්ක, ආ කියන එක භාවිත කරනවා බහුවචන කතරු පදත් එක්ක. මෙතනදී මම ව්‍යාපාරිකයෙක් කියනකොට I කියන පදයට එක්ක භාවිත කරලා තියෙන්නේ am කියන be පදය. a කියන පදයෙන් නැත්නම් a කියන ආටිකල් එකෙන් එකක් කියන අදහස අර්ථවත් වෙනවා. එහෙනම් I am a businessman කියද්දී මම ව්‍යාපාරිකයෙක් කියන අදහස තමයි එන්නේ. එහෙනම් මම ව්‍යාපාරිකයෙක් කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ I am a businessman. I am a businessman. මට කඩයක් තියෙනවා මහරගම. I have a shop in මහරගම. I have a shop in මහරගම. මෙතනදී මේ have කියන පදේ භාවිතා කරලා යමක් තියෙනවා කියන අදහස අර්ථ දක්වලා තියෙනවා. ඉංග්‍රීසි භාෂාවේදී යමක් තියෙනවා නැත්නම් අයිතිය හැඟවීමක් ප්‍රකාශ කිරීමේදී have has කියන පද දෙක වර්තමාන කාලයේදී භාවිතා කරනු ලබනවා. මෙතනදී මට කඩයක් තියෙනවා මහරගම කියන අදහස ගන්න තියෙනවා කියන අදහස ගන්න have කියන පදේ භාවිතා කරලා තියෙනවා. ඒකත් එක්ක කඩයක් කියන අදහස ගන්න a කියන ආටිකල් එක භාවිතා කරලා තියෙනවා. එහෙනම් I have a shop in මහරගම. එතනදී මතක තියාගන්න ඕන have කියන පදේ භාවිතා වෙන්නේ බහුවචන කතරු පදත් එක්ක, has කියන පදේ භාවිතා වෙන්නේ ඒකවචන කතරු පදත් එක්ක. එහෙනම් I කියන පදයට එක්ක මෙතනදී have කියන එක භාවිතා කරලා තිනවා. ඒකට හේතුව තමයි ඉංග්‍රීසි භාෂාවේ I කියන pronoun එක බහුවචනයක් හැටියට තමයි සලකන්නේ. I have a shop in මහරගම. I have a shop in මහරගම. මට කඩයක් තියෙනවා මහරගම. මම එළවලු විකුණනවා. I sell vegetables. I sell vegetables. ඉංග්‍රීසි භාෂාවේ සරල වර්තමාන කාලයේ වාක්‍ය නිර්මාණය කරනකොට ක්‍රියාපදයක් සහිත වාක්‍යයක් නිර්මාණය කිරීමේදී කතරු පදයේ ඒකවචනයි නම් verb එකේ අගට s එකක් එකතු කරනවා. කතරු පදයේ බහුවචනයි නම් verb එකේ අගට s එකක් එකතු කරන්නේ නැහැ. මම මුලින් සඳහන් කළා වගේම I කියන pronoun එක බහුවචන සර්වනාම පදයක් හැටියට සලකන නිසා මෙතනදී verb එකේ අගට sell කියන පදයට s එකක් එකතු කරලා නැහැ. I sell vegetables. හැබැයි මෙතන කතරු පදයේ ඒකවචන වුණා නම් අපි sell කියන පදයට s එකක් එකතු කරලා තමයි වාක්‍ය නිර්මාණය කරන්න ඕන. I sell vegetable. මම එළවලු විකුණනවා. ඔයා ව්‍යාපාරිකයෙක්ද? Are you a businessman? Are you a businessman? Are you a businessman? මතක තියාගන්න ඕන ඉංග්‍රීසි භාෂාවේ ප්‍රශ්නයක් නිර්මාණය කරනකොට දීලා තියෙන be පදය හරි දීලා තියෙන උපකාරක පදේ නැත්නම් helping verb එක හරි subject එකේ මුලට අරගෙන එන්න ඕන. ඒ නිසා තමයි මෙතනදී you කියන පදයට මුලින් ආ කියන පදේ භාවිතා කරලා තියෙන්නේ. Are you a businessman? Are you a businessman? ඔයා ව්‍යාපාරිකයෙක්ද? ඔයා ව්‍යාපාරිකයෙක්ද? ඔයා ව්‍යාපාරිකයෙක් කියලා කියනවා නම් you are a businessman. ඔයා ව්‍යාපාරිකයෙක්.
එහෙම නැත්නම් මේක ප්‍රශ්නයක් විදිහට හදනවා නම් මෙන්න මේ ආ කියන පදය අපි සබ්ජෙක්ට් එකේ මුලට නැත්නම් කර්තෘ පදයෙන් මුලට අරගෙන එනවා. එහෙනම් are you a businessman? ඔයා ව්‍යාපාරිකයෙක්ද? ඔයා ව්‍යාපාරිකයෙක්ද? Are you a businessman? Are you a businessman? ඔව් මම ව්‍යාපාරිකයෙක්. Yes I am a businessman. Yes I am a businessman. මෙතනදිත් B පදයක් භාවිතා කළා තමයි මම ව්‍යාපාරිකයෙක් I am a businessman. am කියන පදේ භාවිතා කරලා වාක්‍ය නිර්මාණය කළා තියෙනවා. මම ව්‍යාපාරිකයෙක්ද කියලා අහනවා නම් මෙන්න මේ am කියන පදේ අපි ගේන්න ඕන සබ්ජෙක්ට් එකෙන් මුලට. එහෙනම් am I a businessman? Am I a businessman? මම ව්‍යාපාරිකයෙක්. I am a businessman. Yes, I am a businessman. ඔව් මම ව්‍යාපාරිකයෙක්. ඔයා වෛද්‍යවරයෙක් නෙවෙයිද? ඔයා වෛද්‍යවරයෙක් නෙවෙයිද? දැන් බලන්න මෙතනදී ප්‍රශ්නිකුත් අහනවා ඒ වගේම නෙගටිව් නැත යන අර්ථයේ ප්‍රශ්නයක් තමයි අහන්නේ. එතකොට අපි කරන්නේ දීලා තියෙන උපකාරක පදයට නැත්නම් helping verb එකට හෝ දීලා තියෙන B පදයට not එකතු කරනවා. වගේම ප්‍රශ්නයක් නිසා not එකතු කරලා අපි subject එකේ මුලට ඒ පදය අරගෙන එනවා. උදාහරණයක් හැටියට ඔයා වෛද්‍යවරයෙක් නෙවෙයිද? Aren't you a doctor? Aren't you a doctor? Aren't you a doctor? බලන්න සබ්ජෙක්ට් එකේ මුලට ආ කියන පදේ අරගෙන ඇවිල්ලා එයාට not එක එකතු කරලා තියෙනවා. එහෙනම් aren't you a doctor? Aren't you a doctor? ඔයා වෛද්‍යවරයෙක් නෙවෙයිද? නෑ මම වෛද්‍යවරයෙක් නෙවෙයි. No I am not a doctor. I am not a doctor. මෙතන am කියන පදේට not එකතු කරලා තනි පදයක් හදන්න බෑ. ඒ නිසා am not කියලා තමයි අපි භාවිතා කරන්නේ. No I am not a doctor. No I am not a doctor. ඔයාට කඩයක් තියෙනවද? Do you have a shop? Do you have a shop? Do you have a shop? ඔයාට කඩයක් තියෙනවද? එතකොට යම්කිසි අයිතියක් ප්‍රකාශ කිරීමේදී යමක් තියෙනවා කියද්දී අපි have has භාවිතා කරනවා කියලා ඉගෙන ගත්තා. එහෙනම් බලන්න do you have a shop? ප්‍රශ්නයක් අහන නිසා අපි වර්තමාන කාලයට අදාළ කරන helping verbs දෙකෙන් එකක් අරගෙන තියෙනවා. වර්තමාන කාලයට අදාළ කරන helping verbs දෙක තමයි do does කියලා කියන්නේ. do එක භාවිතා කරනවා බහුවචන කර්තෘ පදත් එක්ක, does එක භාවිතා කරනවා ඒකවචන කර්තෘ පදත් එක්ක. මෙතනදී you කියන පදේ ඉංග්‍රීසි භාෂාවේ ඔයා කියන පදේ බහුවචනයක් හැටියට සලකන නිසා do කියන පදේ තමයි අපි භාවිතා කරන්නේ. එහෙනම් ඒක සබ්ජෙක්ට් එකේ මුලට ගේනවා. දැන් ඔයාලා දන්නවා ප්‍රශ්නයක් අහද්දී අපි මේ දීලා තියෙන helping verb එක සබ්ජෙක්ට් එකේ මුලට අරන් එන්න ඕන. එහෙනම් do you have a shop? ඔයාට කඩයක් තියෙනවද? Do you have a shop? Do you have a shop? ඔයාට කඩයක් තියෙනවද? ඔව් මට කඩයක් තියෙනවා. Yes I have a shop. Yes I have a shop. Yes I have a shop. මට කඩයක් තියෙනවා. Have a shop. I have a shop. ඔයාට ෆාමසියක් නැද්ද? අන්න බලන්න. ප්‍රශ්නිකුත් අහනවා. හැබැයි නෙගටිව් ප්‍රශ්නයක් නැතනම් නෙගටිව් ක්වෙස්චන් එකක් තමයි අහන්නේ. එහෙනම් අපි සබ්ජෙක්ට් එකේ මුලට helping verb එක ගේනවා වගේම එයාට not එක එකතු කරන්න ඕන. එහෙනම් don't you have a pharmacy? Don't you have a pharmacy? ඔයාට ෆාමසියක් නැද්ද? Don't you have a pharmacy? ඔයාට ෆාමසියක් නැද්ද? Don't you have a pharmacy? දැන් මේක ඇහුවොත් එහෙම ඔයාට ෆාමසියක් තියෙනවද කියලා කොහොමද අහන්නේ? Do you have a pharmacy? Do you have a pharmacy? නෙගටිව් ක්වෙස්චන් එකක් නිසා අපි මෙයාට not එකතු කරනවා. Don't you have a pharmacy? Don't you have a pharmacy? නෑ මට ෆාමසියක් නෑ. No I don't have a pharmacy. No I don't have a pharmacy. No I don't have a pharmacy. කොහෙද ඔබේ කඩය? ඔන්න තැනක් ගැන අහන්නේ, ස්ථානයක් ගැන අහන්නේ. කොහෙද? අපි ඉංග්‍රීසියේදී යම්කිසි තැනක් ගැන අහද්දී where කියන පදේ භාවිතා කරනවා. WH ක්වෙස්චන් එකක්. Where is your shop? Where is your shop? Where is your shop? shop කියන එක ඒකවචන නිසා මෙතනදී is කියන පදේ අපි භාවිතා කරලා තියෙනවා. බහුවචනයි නම් ආ කියන පදේ තමයි භාවිතා කරන්නේ. Where is your shop? Your ඔයාගේ. Where is your shop? මගේ කඩේ මහරගම. My shop is in මහරගම. My shop is in මහරගම. මගේ කඩය මහරගම. ඒතර මේ in කියන පදයේ තුල කියන අදහස තියෙනවා. නැත්නම් තියෙන ස්ථානය ගැන කියද්දි තුල කියන අදහස ගන්න අපි මේ in කියන preposition එක. නැත්නම් අපි කියන නිපාත පදේ භාවිතා කරනවා. My shop is in මහරගම. My shop is in මහරගම. ඔයා එළවලු විකුණනවද? අන ක්වෙස්චන් එකක්. Do you sell vegetables? Do you sell vegetables? Do you sell vegetables? මෙතන do කියන පදේ ගත්තේ
you කියන එක බහුවචන කර්තෘ පදයක් හැටියටයි සලකන්නේ. ඒ නිසා සරල වර්තමාන කාලයේ helping verbs දෙකක් තියෙනවා. do does කියලා. do එක භාවිතා කරනවා බහුවචන සඳහා. does එක භාවිතා කරනවා ඒකවචන සඳහා. you කියන එක බහුවචනයක් නිසා do කියන පදේ තමයි භාවිතා කරන්නේ. do you sell vegetables? do you sell vegetables? ඔව් මම එළවලු විකුණනවා. yes I sell vegetables. yes I sell vegetables. yes I sell vegetables. ඔව් මම එළවලු විකුණනවා. ඔයා පළතුරු විකුණන්නේ නැද්ද? නෙගටිව් ක්වෙස්චන් එකක්. ඔයා පළතුරු විකුණන්නේ නැද්ද? ප්‍රශ්නෙකුත් අහනවා නැහැ කියන අර්ථයක් තියෙනවා. එහෙනම් නෙගටිව් ක්වෙස්චන් එකක්. ඔයා පළතුරු විකුණන්නේ නැද්ද? Don't you sell fruits? Don't you sell fruits? Don't you sell fruits? නෑ මම පළතුරු විකුණන්නේ නැහැ. No, I don't sell fruits. No, I don't sell fruits. No, I don't sell fruits. ඇයි ඔයා පළතුරු විකුණන්නේ නැත්තේ? අන්න බලන්න. WH ක්වෙස්චන් එකක් භාවිතා කරනවා. Why? අපි ඉංග්‍රීසි භාෂාවේ ඇයි කියන අදහස ගන්න why කියන WH ක්වෙස්චන් එක භාවිතා කරනවා. Why? Don't you sell fruits? ඇයි ඔයා පළතුරු විකුණන්නේ නැත්තේ? නෙගටිව් ක්වෙස්චන් එකක්. ඒ නිසා do එකට not එකතු කරලා don't කියලා හදනවා. ඒක අපි subject එකේ මුලට අරන් එනවා. එහෙනම් don't you sell fruits කියන එක ඉස්සරහින් අපි WH ක්වෙස්චන් එක භාවිතා කරනවා. එහෙනම් වාක්‍ය හැදෙනවා why don't you sell fruits? Why don't you sell fruits? මතක තියාගන්න WH ක්වෙස්චන් එකක් භාවිතා කරනකොට අනිවාර්යයෙන්ම එයා දීලා තියෙන සබ්ජෙක්ට් එකෙන් මුල යෙදෙන්න ඕන. ඒ වගේම අනිවාර්යයෙන්ම දීලා තියෙන උපකාරක පදයේ හරි B පදයට හරි මුලින් තමයි මේ WH ක්වෙස්චන් එක යෙදෙන්න ඕන. ඒ නිසා තමයි why don't you sell fruits කියලා වාක්‍ය නිර්මාණය කරන්නේ. මම පළතුරු විකුණන්න කැමති නෑ. මම පළතුරු විකුණන්න කැමති නෑ. I don't like to sell fruits. I don't like to sell fruits. යමකට කැමති කියන අදහස ගන්න අපි like කියන පදේ භාවිතා කරනවා. හැබැයි මතක තියාගන්න යම් ක්‍රියාවක් කරන්න කැමති කියන අදහස ගන්න අපි like නෙමෙයි පාවිච්චි කරන්නේ like to. ඒ නිසා තමයි මෙතනදී අපි විකුණන්න කැමති නෑ. එයා කැමති නෑ නෙමෙයි. යම් කිසි දෙයක් විකුණන්න කැමති නැහැ කියලා කියන්නේ. නිසා එයා යම් කිසි ක්‍රියාවක් කරන්න අකමැති කියන එකයි කියන්නේ. එහෙනම් like නෙමෙයි මෙතනදී අපි පාවිච්චි කරන්න ඕන like to. මතක තියාගන්න like එක පාවිච්චි කරන්නේ යමකට කැමති කියන්නේ. හැබැයි යමක් කරන්න කැමති කියනවා නම් අපි like to එක තමයි පාවිච්චි කරන්නේ. එහෙනම් මම පළතුරු විකුණන්න කැමති නැහැ. I don't like to sell fruits. I don't like to sell fruits. I don't like to sell fruits. මේ මගේ පුතා. This is my son. This is my son. ඉංග්‍රීසි භාෂාවේ ළඟ තියෙන එක දෙයක් ගැන කියන්න අපි this කියන පදේ භාවිතා කරනවා. ඒ වගේම දුර තියෙන එක දෙයක් ගැන කියන්න that කියන පදේ භාවිතා කරනවා. ඒ වගේම ළඟ තියෙන ගොඩක් දේවල් ගැන කියන්න these කියන පදේ භාවිතා කරනවා. ඒ වගේම දුර තියෙන ගොඩක් දේවල් ගැන කියන්න those කියන පදේ භාවිතා කරනවා. දැන් බලන්න මේ වාක්‍යය කියන්නේ ළඟ තියෙන එක දෙයක් ගැන. මේ මගේ පුතා. මේ ළඟ තියෙන දෙයක්. එහෙනම් අපි පාවිච්චි කරනවා this is my son. is කියන පදේ ඒකවචන සඳහා භාවිතා කරනවා. ආ කියන පදේ බහුවචන සඳහා භාවිතා කරනවා. ඒතර this කියන එකෙන් කියවෙන්නේ ළඟ තියෙන එක දෙයක් නම් අපිට මෙතනදී භාවිතා කරන්න වෙන්නේ is කියන පදේ. This is my son. This is my son. මේ මගේ පුතා. ඔහුට අවුරුදු 20යි. He is 25 years old. He is 25 years old. he කියන්නේ ඒකවචන කර්තෘ පදයක්. ඒ නිසා යත් එක්ක අපි පාවිච්චි කරන්නේ is කියන පදේ. He is 25 years old. He is 25 years old. ඔහුට අවුරුදු 25යි. ඔහු වැඩ කරනවා බැංකුවක. ඔහු වැඩ කරනවා බැංකුවක. He works at a bank. He works at a bank. මං ඔයාලට මුලින් ඉගෙනුවා මතක ඇති. යම්කිසි කර්තෘ පදයක් ඒකවචනයි නම් ක්‍රියාපදයක් සහිත වාක්‍යයක් නිර්මාණය කරනකොට verb එකේ අගට අපි s එකක් එකතු කරන්න ඕන. කර්තෘ පදයේ බහුවචනයි නම් අපි verb එකේ අගට s එකක් එකතු කරන්නේ නැහැ. දැන් මෙතනදී බලන්න. ඔහු වැඩ කරනවා බැංකුවක. ඔහු නම් ඒකවචනයි. he කියන සර්වනාම පදේ භාවිතා කරලා තියෙනවා. ඒකවචන නිසා අපි verb එකේ අගට work නෙමෙයි works කියලා තමයි ලියන්නේ. තව works කියලා තමයි භාවිතා කරන්නේ. He works at a bank. He works at a bank. බැංකුවේ කියන අදහස ගන්න අපි at කියන එක භාවිතා කරලා තියෙනවා. He works at a bank. ඔහු වැඩ කරනවා බැංකුවක. එකක් ගැන කියන්න. He works at a bank. ඔහුට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. He can speak English. He can speak English. He can speak English.
මෙතනදී can කියන මොඩල් පදය භාවිතා කරලා තියෙනවා පුළුවන් කියන අදහස ගන්න. ඉංග්‍රීසි භාෂාවේ මොඩල් පද කිහිපයක් තියෙනවා. can, could, may, might, should ආදී වශයෙන්. ඒ අතර එකක් තමයි මෙන්න මේ can කියන මොඩල් පදය. මෙයාව භාවිතා කරන්නේ යම්කිසි දෙයක් කරන්න පුළුවන් කියන අදහස ප්‍රකාශ කරන්න. පුළුවන් කියන අදහස ගන්න තමයි අපි can කියන එක ඉංග්‍රීසි භාෂාවේදී භාවිතා කරන්නේ. ඒ නිසා තමයි මෙතනදී he can speak English කියලා භාවිතා කරලා තියෙන්නේ. ඔහුට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. He can speak English. He can speak English. He can speak English. ඔහුට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ ඔයාගේ පුතාද? දැන් බලන්න අහලා තියෙන ප්‍රශ්නයක්. ඒ නිසා දැන් ඔයාලා දන්නවා දීලා තියෙන B පදයේ හෝ උපකාරක පදයේ අපි ගේන්න ඕන සබ්ජෙක්ට් එකෙන් මුලට. මෙතන verb එකක් නැති නිසා අපි දීලා තියෙන B පදයේ ගේන්න ඕන සබ්ජෙක්ට් එකෙන් මුලට. Is this your son? Is this your son? Is this your son? this කියන පදයෙන් මුලට අපි is එක අරගෙන අවිලා තියෙනවා. මේ ඔයාගේ පුතාද? Is this your son? ඔව් මේ මගේ පුතා. Yes, this is my son. Yes, this is my son. this එක භාවිතා කරන්නේ ළඟ තියෙන එක දෙයක් ගැන කියන්න. ඔව් මේ මගේ පුතා. Yes, this is my son. Yes, this is my son. ඔයාට දුවෙක් නැද්ද? ඔයාට දුවෙක් නැද්ද? නෙගටිව් ක්වෙස්චන් එකක්. ක්වෙස්චන් එකක් නම් ඔයාලා දන්නා දීලා තියෙන පදේ සබ්ජෙක්ට් එකේ මුලට අරන් ඉන්න ඕන. හැබැයි නෙගටිව් ක්වෙස්චන් එකක් නිසා not එකත් එකතු කළාම තමයි අපි මේ පදේ මුලට ගේන්න ඕන. Don't you have a daughter? Don't you have a daughter? have එකෙන් යම්කිසි අයිතියක් ගැන කියන එක ඔයාලා මේ විදිහට දන්නවා. ඔයාට දුවෙක් නැද්ද? Don't you have a daughter? Don't you have a daughter? ඔයාට දුවෙක් නැද්ද? නෑ මට දුවෙක් නෑ. No, I don't have a daughter. No, I don't have a daughter. No, I don't have a daughter. මට දුවෙක් නෑ. ඔයාට ළමයි කී දෙනෙක් ඉන්නවද? ඔයාට ළමයි කී දෙනෙක් ඉන්නවද? අන්න නැවත අපිට WH ක්වෙස්චන් එකක් භාවිතා කරන්න වෙනවා ප්‍රමාණයක් ගැන කියන නිසා. How many? කොච්චර ප්‍රමාණයක් නැත්නම් කී දෙනෙක්? How many children do you have? How many children do you have? ඔයාලා දන්නවා WH ක්වෙස්චන් එක අනිවාර්යෙන් වාක්‍ය මුලමයි යෙදෙන්න ඕන. එහෙනම් how many children do you have? How many children do you have? ඔයාට ළමයි කී දෙනෙක් ඉන්නවද? How many children do you have? How many children do you have? ඔයාට ළමයි කී දෙනෙක් ඉන්නවද? මට ඉන්නේ එක ළමයෙක් විතරයි. මට ඉන්නේ එක ළමයෙක් විතරයි. I have only one child. I have only one child. ළමයින්ට අපි කියනවා children කියලා, ළමයාට කියනවා child කියලා. මට ඉන්නේ එක ළමයෙක් විතරයි. I have only one child. I have only one child. අයිතියක් ගැන නැත්නම් යම්කිසි දෙයක් තියෙනවා කියන අපි භාවිතා කරන්නේ have කියන පදේ නැත්නම් has කියන පදේ. මෙතනදී කතෘ පදේ බහුවචන නිසා I කියන එකත් එක්ක අපි භාවිතා කරන්නේ have කියන පදේ. I have only one child. I have only one child.